TK Maxx එකෙන් එළියට ආවා. එළියට ඇවිල්ලා දැන් මේ හෝටල් පැත්තට අපි ඇදගෙන යන ගමන් ඔයගොල්ලන්ට පෙන්වන්නම් තව තව ගොඩක් ෂොප්ස් තියෙනවා. මෙතන තියෙනවා ලස්සන diamond weddings, tulip weddings. ලස්සනයි. පොඩ්ඩක් තියෙනවා පවුන් 1750යි. ඊළඟට තියෙනවා rings 2150යි, 2950යි wedding rings ඒ වගේ ගණන් වලට තමයි තියෙන්නේ. ලක්ෂ හොඳින් හදලා බලන්න. ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. අද 40% off කියලා තියෙනවා. මම ඒක දන්නේ නෑ. ඒක ඔන්න ඔය ආකාරයට තමයි ලස්සන rings ටිකක් තියෙන්නේ. ඩයමන්ඩ්ස් තියෙන. 3500 තියෙනවා. මට ඒක ආසයි. 4250 මේ rings ටිකට මම ආසයි. 3500යි. Canadian gold. ඒක ලස්සනයි. ඔන්න ඔය වගේ ලස්සන ලස්සන දේවල් තියෙනවා. අපි බලමු. විශේෂ ෂොප් එකක්. ඉතින් මොන හරි කන්න හිතෙනවා නම් පොඩි දෙයක් නේ. ඒකත් තියෙනවා. කෑම ටිකක් චුටි චුටි. ඉතින් ඊළඟට මේගොල්ලෝ මේ රෙඩි වෙන්නේ හැලොවීන්ස් වලට. බලන්න ඉතින් හැලොවීන්ස්. හැලොවීන්ස්. ගොඩක් ගිෆ්ට්ස් වලට හරිම සුන්දරයි මෙතන. ලොකු සුවඳක් තියෙනවා. ෂවර් ජෙල්ස්, ගිෆ්ට්ස් පැකට්ස් තමයි තියෙන්නේ. ඒකට කුරුඳු සුවඳකුත් එනවා. ඔන්න ඔය විදියට ඒගොල්ලෝ හැලොවීන්ස් වලට ෂොප් රෙඩි කරලා තියෙනවා. ක්‍රිස්මස් එකටත් රෙඩි වෙනවා ඒ වගේම. ඉතින් ඔන්න ඔය විදියට තමයි තියෙන්නේ. ඒක හොඳ බ්‍රෑන්ඩ් එකක්. බලන්න Levi's. පිරිමියන්ට. Levi's. ඉතින් ඔය විදියට ගොඩාක් ෂොප්ස් තියෙනවා. මේකත් හොඳ ෂොප් එකක්. ඒකේ හවුස් මෙම්බර්ස් ඔන්ලි. ඒකත් ටිකක් වෙනස් විදිහේ ඇඳුම් තියෙන කඩයක්. ඉතින් අදට ඇති නේද? එහෙනම් ගිහිල්ලා එන්නම්. බයි.